ඉදිරි අනාගතයේදී ෆෝන්ස් භාවිතය සම්පූර්ණයෙන්ම නැති වෙයිද? අද අපි කතා කරන්න යන්නේ මේ වෙදි 2015න් පස්සේ සිදුවෙච්ච ලොකුම ටෙක්නොලොජිකල් රෙවොලූෂන් එක නිසා මොබයිල් ෆෝන්ස් භාවිතය 100% ලෝකයෙන් නැති වී යාමට හැකි බව සහ මොකක්ද මේ තාක්ෂණය කියන එක ගැන. මේ ගැන කතා කරද්දී අපි එකටම dating back 2015 වලට වගේ ආපස්සට යන්න ඕනි. ඊට පස්සේ අපි කතා කරද්දී 2015 වගේ වෙද්දී අපිට තිබිච්ච ටෙක්නොලොජිස් තමයි මොබයිල් ෆෝන්ස්, කම්පියුටර්ස්, ලැප්ටොප් සහ virtual reality වගේ අපිට තිබුණා. ඊට පස්සේ අපිට 2015 පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙච්ච දෙයක් තමයි ගොඩක් ලොකු main companies augmented reality වලට යන්න පටන් ගත්තා. මොකක්ද මේ augmented reality කියන්නේ? ඉතින් augmented reality කියනවා මොකක් හරි headset එකක් දාගන්නවා. ඊට පස්සේ ඔයා ඉන්න ලෝකයේ තුල ඔයා immersive world එකක් මවා ගන්නවා. ඉතින් අපි Apple ලගේ Vision Pro එක ගැන වීඩියෝ එකක් කරලා දෙන එක උඩින් link එක වැටේ. ඒකත් බලලා එන්න. එතකොට ඔයාට ඒ ගැන තව අදහසක් ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි දන්නවා 2020 වගේ කාලයෙන් පස්සේ අපේ S2කට දාන කණ්ණාඩි. දැන් Meta Rayband glasses වගේ glasses රිලීස් වුණා augmented reality වලට. ඉතින් ඔයා 2023 Meta event එක බැලුවා නම් ඒගොල්ලෝ Meta Rayband කියන glass එක රිලීස් කරා මේ අවුරුද්දේදී. ඉතින් මේ Meta Rayband කියන glass එක ඔයාට දාගත්තට පස්සේ ඔයාගේ ෆෝන් එක ටච් කරන්නවත් නැතුව ඔයාට Instagram live stream, Facebook live stream වගේ කරන්න පුළුවන්. ඔයාගේ real time ඔයාගේ ජීවිතේ වෙන දේවල් රෙකෝඩ් කරන්න පුළුවන්. මොනවා හරි object එකක් හෝ landmark එකක් පෙන්නලා ඒකේ තියෙන AI එකෙන් අහන්න පුළුවන් මේ මොකක්ද කියලා. ඔන්න ඔය වගේ දුරකට අපේ තාක්ෂණය දියුණු වුණා. නමුත් මේ හැම දෙයකදීම අපි කතා කරොත් display එකක් එහෙම නැත්නම් mobile phone එකක් ඉන්න ඕන. දැන් අපි Vision Pro device එක ගත්තත් ඒකෙත් ඔයාගේ S2කට දාන display එකක් කරා තමයි ඔයාලට මොනවා හරි දෙයක් පෙන්වන්නේ. නමුත් මීට ටික දවසකට කලින් superior innovative product එකක් release වුණා. ඇත්තටම මේක game change එකක් කියලා කියන්න ඕනි. ඉතින් මේ product එක මෙන්න මේ කියන මේ AI tiny little පුංචි device එක. ඉතින් මේ device එක වගේ shirt එකට මම මේ mic එක plug කරගෙන ඉන්නවා වගේ සරල clip එකකින් plug කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙච්චර කාලයකට ඔයාගේ devices වලින් ගත්ත නැති amazing experience එකක් ඔයාට මේ device එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ device එකෙන් ඔයාට කරන්න පුළුවන් දේවල් ගැන කතා කරද්දී ඔයාට day to day වගේ phone එකෙන් කරන වැඩ වලින් 80%ක් වගේ කරන්න පුළුවන්. calls ගන්න, messages යවන්න, ඊට පස්සේ images, videos capture කරන්න, ඔයාගේ අර කලින් කිව්වා වගේ මොනවා හරි product එකක් හෝ location එකක් පෙන්නලා මේ මොකක්ද කියලා මේකේ තියෙන AI එකෙන් අහන්න මේකේ ඉන්න advanced AI එකට පුළුවන් ඔයාට ඕනම ප්‍රශ්නයකට වගේ උත්තර දෙන්න. සරලව කිව්වා මොනවා හරි කෑමක් අරගෙන මේකට පෙන්නුවා මේකේ තියෙන කැලරි ප්‍රමාණය, ප්‍රෝටීන් ප්‍රමාණය වගේ දේවල් පවා ජෙනරේට් කරන්න මේකට පුළුවන්. ඒ වගේම ඔයාගේ අත මෙන්න මේ විදියට අල්ලලා ඉවරලා වගේ අතට මේකේ තියෙන ටෙක්නොලොජිස් භාවිතා කළා ඔයාට පුංචි ඩිස්ප්ලේ එකක් විදියට මේක පාවිච්චි කරන්න පුළුවන්. කරනවාට ස්පෙෂල් data සාමාන්‍ය වගේ වෙලාව මොකක් හරි පුංචි දෙයක් ඔයාට බලන්න මේකේ තියෙන ඩිස්ප්ලේ එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ device එකක් සහ ෆෝන් එකක් VR නැත්නම් AR headset එකක් අතර තියෙන වෙනස මොකක්ද? මේන්ම වෙනස තමයි මේ device එකේ display එකක් නැහැ. ඔයාට touch එකක් හෝ display එකක් නැහැ. ඔයාට communicate කරන්න වෙන්නේ මේක හරහා voice and speakers හරහා විතරයි ඔයාට communicate කරන්න වෙන්නේ. ඔයාට ඒක තියෙන දේවල් බලන්න බෑ. ඔයාට කිසිම touch input එකක් දෙන්න බෑ. ඒ කියන්නේ keyboard එකකින් mouse එකකින් වගේ. ඒක තුලදී ඇත්තටම ඔයාට ගොඩාක් easy වෙලා තියෙනවා ඔයාගේ දේවල් කරගන්න. දැන් ඔයාට මේක සරලව tap කරලා ඉවරලා ඔයාට ඕනි දේ කියලා ඉවරලා ඔයාට ඒ දේ කරගන්න පුළුවන්. ගොඩාක් easy language AI model එකක් මේගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා. ඇයි ඔයා මේක ගත යුත්තේ? ඉතින් මෙන්න මේ ප්‍රශ්නේ තමයි මම මගෙන් අහගත්තේ මේ device එකේ launch එක දැක්ක ගමන්ම. ඉතින් ඇයි ඔයා ෆෝන් එකක් අතෑරලා මේ වගේ device එකකට යන්නේ? ඇත්තටම ෆෝන් එකක් කියන්නේ මාර සුපිරි device එකක්. ඇත්තටම මේ තරම් compact නෑ. නමුත් display එකක් තියෙනවා, social media තියෙනවා, මාර ලස්සන device එකක් ෆෝන් එකක් කියන්නේ. ඇයි ඔයා ෆෝන් එකක් අතෑරලා මේ device එකට යන්නේ? ප්‍රධානම හේතුව තමයි සාමාන්‍ය 2015 16 වගේ කාලයකට ගියොත් සාමාන්‍ය අපි ජීවත් වුණේ සාමාන්‍ය අපි ෆෝන්, කම්පියුටර්ස් පාවිච්චි කරා. ඒවෙන් අපි ගේම් ගැහුවා, movies බැලුවා, social media ගියා, සාමාන්‍ය lifestyle එකක් අපි ගත කරා. ඊට පස්සේ අපි මේ 2022 වගේ පස්සේ අපි ගත්තොත් අපි සම්පූර්ණ social media වලට addict වෙච්ච zombies වගේ වෙලා තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම මගේ personal life එක ගත්තා මම සහ මගේ යාළුවෝ 2016 17 වගේ කාලේදී Assassin's Creed, Need for Speed වගේ legendary games play කරා. අන්තිමේදී දැන් 2022 වගේ පස්සේ අපි ගත්තට පස්සේ
අපි නිකම්ම දවසට පැය 3-4ක් ඒ කියන්නේ සතියකට පැය 20කට වැඩි කාලයක් නිකම්ම ෆෝන් එක ස්ක්‍රෝල් කර කර ඉන්න ලයිෆ් ස්ටයිල් එකකට පුරුදු වුණා. ඉතින් ඇත්තටම මේක ගොඩක් ටෙරබල්. අද කාලේ දන්නවා පොඩි ළමයි පවා කෑම කන්නේ ෆෝන් එක ස්ක්‍රෝල් කර කර. මේක තුලින් අපිට නිකන් සොම්බි ජෙනරේෂන් එකක් වගේ තමයි බිල්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඇත්තටම ලංකාව වගේ රටක තියෙන ඉකොනොමිකල් ස්ටේටස් එක නිසා මිනිස්සුන්ට ට්‍රැවල් කරන්න සහ ස්වභාවික ලෝකයේත් එක්ක ගැටෙන්න තියෙන ටයිම් එක අඩු වුණා. මිනිස්සු ගෙවල් වලට හිර වුණා. ඇත්තටම ලංකාවේ මිනිහට ට්‍රැවල් කරන්න දැන් යන්න තරම් තමන්ගේ සැලරි එකෙන් ඉතුරු කරගන්න බෑනේ. ඒ නිසා එයාලා ගෙවල් වලට ගොඩක් හිර වුණා. ඉතින් මේකත් ගොඩක් ඉෆෙක්ට් වුණා. සහ කොවිඩ් වලින් මිනිස්සු ගෙවල් වලට හිර වුණා. මේ දේවල් එක්ක මිනිස්සු දැන් සෝෂල් මීඩියා වලට ඇඩික්ට් වෙච්ච සොම්බි පිරිසක් වෙලා ඉවරයි. ඒ කියන්නේ මිනිස්සු දැන් මේ වෙද්දි උදේ ඉඳන් තමන්ගේ ෆැමිලි එක යාළුවෝ එක්ක සහ ස්වභාවික පරිසරය වගේ දේවල් එක ගැටෙන එක නවත්තලා ෆෝන් එකේ ස්ක්‍රීන් එක ස්ක්‍රෝල් කර කර ඉන්න ලයිෆ් ස්ටයිල් එකකට පුරුදු වෙලා තියෙනවා. ඇත්තට මේක ගොඩක් ටෙරබල්. මගේ එක්ස්පීරියන්ස් එකෙන් මම කියන්නේ මේක ගොඩක් ටෙරබල්. අපි උනත් 2015 16 වගේ කාලේ ඊට කලින් කාලේ අපි ස්වභාවික පරිසරයත් එක්ක ජීවත් වුණා. ඊට පස්සේ ගේම්ස් හරි ප්ලේ කරලා අපි හොඳ එන්ටර්ටේන්මන්ට් එකක් ලබා ගත්තා. නමුත් අද වෙද්දී අපි TikTok social media ඕන එකට ගියොත් අපිට ලැබෙන එකම එක්ස්පීරියන්ස් එක useless videos. ඔයා දවසකට බලන වීඩියෝස් වලින් 80%ක් වගේ useless videos තමයි. ඒ වගේම ඔයා දවස් සතියකට පැය 20ක් අවමය social media use කරනවා average මිනිස්සෙක්. social media වලින් මේ වෙද්දි ලොකු creatorsලා බිහි වෙලා තිනවා. ගොඩාක් පිරිසක් social media මත ජීවත් වෙන ඒක ඇත්ත. ඒ වගේම nas daily වගේ ලොකු brand social media වලින් පටන් අරගෙන build වෙලා තියෙනවා. creatorsලට social media කියන්නේ සුපිරිම දෙයක්. හොඳට contents create කරනවා නම්. නමුත් අපි වගේ normal වැඩිපුර contents consume කරන අයට මේ social media කියන්නේ මහා විනාශයක්. මේ social media තුල අපි ගොඩක් හිර වෙලා ඉවරයි. ඉතින් ඒ නිසා තමයි මේ AI pin වගේ device එකක් භාවිතය තුලින් ඔයාට වගේ life එක 100 times වගේ productive කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා දන්නවද? දන්නේ Apple එකේ CEO Tim Cook කියනවා අපි මොබයිල් ෆෝන්ස් හදන්නේ මිනිස්සුන්ට ඔබා ඉන්න මේ යාළගේ ලයිෆ් එක ඊස් කරගන්න කියලා. නමුත් මිනිස්සුන්ට ෆෝන් එකක් හම්බුනාට පස්සේ සෝෂල් මීඩියා ෆ්‍රී තියෙනවා. අර කලින් කිව්වාගේ එක ෆැක්ට්ස් ඉඳ අනිත් දේවල් එක්ක ඒගොල්ලන්ට ඩීල් කරන්න ටයිම් එකක් නැහැ. හෝ මොනවා හරි ප්‍රශ්න තියෙනවා. ඉතින් තියෙන ටයිම් එකෙත් මෙයාලා සෝෂල් මීඩියා යූස් කර කර ඉඳලා මෙයාලගේ ලයිෆ් එක රුයින් කරගන්නවා. ඒ නිසා මම හිතන්නේ ඇත්තටම දැන් Apple එහෙම කිව්වට එයාගේ ස්මාර්ට්ෆෝන් එකෙත් අපි සෝෂල් මීඩියා යූස් කරනවානේ. නමුත් මේ AI පින් කියන ඩිවයිස් එක තුලින් ඔයාව සම්පූර්ණ ස්ක්‍රීන් එක කියන එකෙන් අයින් කරලා දානවා. ඒ තුලින් ඔයාගේ ඇස් වලට ගොඩක් හොඳ eye health එකක් ඔයාලට බිල්ඩ් කරගන්න පුළුවන් වෙයි ඉස්සරහට මේ ඩිවයිස් එක යූස් කරොත්. ඒ වගේම ඔයාගේ day to day වැඩ 80%ක් ප්‍රොඩක්ටිව් කරගන්න පුළුවන්. මොකද ඔයා තවදුරටත් ස්ක්‍රීන් එක බලවගේ සාක්කුවෙන් ඇදලා අරගෙන ෆෝන් එක ස්ක්‍රීන් එක ඔන් කරලා ලොක් එක අන්ලොක් කරලා සර්ච් කරලා ඇප් එක හොයාගෙන කරදර වෙන්න දෙයක් නැහැ. just tap and see. ඔයාගේ ඕනි දේ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙච්චර කාලයකට බැරි වෙච්ච immersive AI වලින් තියෙන සුපිරි ෆීචර්ස් ටිකක් මේක AI device එකක් නිසා ඔයාලට අන්ලොක් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. සරලවම කිව්වොත් ඔයා කඩේකට ගිහලා කෑමක් අල්ලලා බලලා ඔයාලට මේක විතර ප්‍රෝටීන් ප්‍රමාණය, කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය, වයිටමින්ස් ප්‍රමාණය වගේ දේවල් දැනගන්න පුළුවන් තරමටම මේක AI එක පවර්ෆුල්. ඉස්සරහට ලංකාවට මේ device එක ආවම අපි බලමු පුළුවන් නම් review එකක් කරන්න. මම personally අනිවාර්යෙන් මේ device එක ආවට පස්සේ phone එක පැත්තකට දාලා මේ device එකට මාරු වෙන්න තැන් දැන්ට decide කරගෙන ඉන්නේ. මොකද මම හිතන ඇත්තටම ෆෝන් එකක් පාවිච්චි කරන්නේ නැතුව ඉන්නව නෙමෙයි. නමුත් 80%ක් ලයිෆ් එකෙන් ෆෝන් එක අයින් කරලා තියෙන එක ගොඩක් හොඳ වෙනවා කියලා මට මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකෙන් කියන්න පුළුවන්. ඉතින් ඔයාගේ එක්ස්පීරියන්ස් එක මොකක්ද? ඔයා කොච්චර වෙලාවක් දවසකට සතියකට සෝෂල් මීඩියා යූස් කරනවද? ඔයාට ඔයාගේ ෆැමිලි එකත් එක්ක යාළුවොත් එක්ක ඉන්න ලයිෆ් ස්ටයිල් එකක් තියෙනවද? ඔයා ගේම් ප්ලේ කරනවද ඉස්සර වගේ? ඔයා ඉස්සර වගේ ආතල් එකේ ගේම් එකක් ප්ලේ කරගෙන ෆන් එකක් දාලා යාළුවොත් එක්ක ජීවත් වෙනවද? එහෙම නැත්නම් ඔයා නිකන් සොම්බි කෙනෙක් වගේ ස්ක්‍රෝල් කර කර රීල්ස් ඕව TikTok ඕව මොනවා හරි බලා ඉන්නවද? ඉතින් මේ වගේ එක්ස්පීරියන්ස් එකක් ෂෙයා කරන්න. ඉතින් $699ක් $700ක් වගේ මුදලකට සාමාන්‍යයෙන් Apple ෆෝන් එකකට වඩා අඩුයි. මේ ප්‍රයිස් එකට ඔයා මේ වගේ ඩිවයිස් එකක් පර්චේස් කරනවද? ඔයා ෆෝන් එක අතහැරලා මේ වගේ ඩිවයිස් එකකට මූව් වෙන්න තීරණය කරනවද? ඔය වගේ හැමදේම පල්ලෑ කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරමු. ඉතින් ඔයාලට මොනවා හරි වීඩියෝ එකක් අවශ්‍ය නම් සවඩ තියෙන ප්‍රශ්න ගැටලු වගේ දේවල් පල්ලෑ කමෙන්ට් සෙක්ෂන් එකේ වගේ මට WhatsApp මැසේජ් එකක් දාලා දැනගන්න පුළුවන්. අපේ WhatsApp community එකට join වෙන්න. ඒ වගේම අර කලින් ඇඩ්වර්ටයිස්මන්ට් එකේ දැක්කා වගේ Dream Loan Calculator කියන app එක ඔයාලට download කරගත්තොත්
ඔයාගේ ලෝන් කැල්කියුලේෂන් සම්බන්ධ සියලුම කටයුතු එකම තැනකින් ඔයාට කරගන්න පුළුවන්. channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න පල්ලෙහා තියෙන සුදු පාට subscribe button එක press කරලා ඊට එහා පැත්තේ මතුවෙන bell icon එක all දීලා තියාගත්තොත් විතරයි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන් වෙන්නේ. වීඩියෝ එකට කැමති නම් thumbs up එකක් එහෙම නැත්නම් like එකක් දාන්න, කැමති නම් dislike කරන්නත් කියලා ඉල්ලීමක් කරනවා. ඊට ගිහිල්ලා එන්නම් ආයිත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ජය වේවා ඔයගොල්ලෝ හැමෝටම.